රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ ඔය ලස්සන දෙලවියන් ආසයි මට ඉගෙන ගන්න ඔය ලස්සන දෙලවියන් ආසයි මට ඉගෙන ගන්න අනේ මටත් කියා දෙන්න මකුළු යාළුවේ අනේ මටත් කියා දෙන්න මකුළු යාළුවේ රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ ඔය ලස්සන දෙලවියන් කොහින්ද ඔය නූල් ඔබට ඔය ලස්සන දෙලවියන් කොහින්ද ඔය නූල් ඔබට අනේ මටත් කියා දෙන්න මකුළු යාළුවේ අනේ මටත් කියා දෙන්න මකුළු යාළුවේ රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ රවුන් රවුන් කැරකි කැරකි හිමින් සීරුවේ කොහොමද ඔය දෙලවියන්නේ මකුළු යාළුවේ හමන සුලන් සැඩවේදු වියාපු දෙල ගැලවේදු හමන සුලන් සැඩවේදු වියාපු දෙල ගැලවේදු අනේ මගේ හිතට දුකයි මකුළු යාළුවේ අනේ මගේ හිතට දුකයි මකුළු යාළුවේ අහන් හිටියා නේද මගේ යාළුවේ ඒ කිව්වේ පුංචි මකුළු යාළුවා එයාගේ දෙලවියන්න කොච්චර මහන්සි වෙනවද කියලා. ඒ වගේම එයා මකුළු දෙල්ල වියනකොට එයාට අභියෝග ගොඩකට මුහුණ දෙන්න වෙනවා. ඉතින් මේ පුංචි මකුළු යාළුවා ගැන කියවෙන මේ ලස්සන ගීතය මගේ පුංචි දෝල පුතාලා රස විඳලා හොඳට පාඩම් කරගන්න. එහෙනම් ආයෙත් දවසක ලස්සන කවියක් ඔයාලට කියලා දෙන්න දර්ශනී ටීචර් එනවා. එතකම් මගේ පුංචි දෝල පුතාලා පරිස්සමින් ඉන්න ඕන. හොඳද? තෙරුවන් සරණයි දෝල පුතාලා හැමෝටම.